ඓතිහාසික කල්යාණී මහා සැරදුන් අභියස සිට මුනි උතුමන් පුදන මහා ආශිර්වාදාත්මක පිච්චමල් පූජාව. ශ්‍රී කල්යාණී ධර්ම විද්‍යාලයේ 53 වන සංවත්සරය නිමිත්තෙන් ඔබට රටට හා නව වසරට සුභාශිර්වාද පැතීම සහ ගංවතුර ආපදාවට පත් සියලු දෙනාට තුනුරුවනේ අනන්ත ආසිරි පැතීමත් අරමුණින් 2025 දෙසැම්බර් මස 28 වන ඉරුදින පස්වරු 2:30 සිට ඓතිහාසික කැලණිය මහා සැරදුන් අභියසදී අභිනව නව වසරේදී රටවාසී හැම දෙනාටම ආශිර්වාද අභිවෘද්ධිය ප්‍රාර්ථනා කරමින් එම විශේෂ පිච්චමල් මහා පූජා පින්කම සිද්ධ කරනු ලබන්නේ. දිවයිනේ නම් දෙසින් පිච්චමල් දෝතින් දරාගෙන රැස්වන දහස් ගණන් උවසුවසියන්ගේ සාදු නාද මැද සිද්ධ කරන මේ පින්කම සඳහා සපැමිණ මේ උතුම් දුර්ලභ පින්කමට සම්බන්ධ වී පින් කුසල් රැස් කරගන්නා ලෙස පින්වතුන් හැම දෙනාටම අපි සිහිපත් කරනවා. සංවිධානය කැලණිය රාජමහා විහාරස්ථ ශ්‍රී කල්යාණී ධර්ම විද්‍යාලීය ආදි ශිෂ්‍ය සංගමය. සදැහැති මාධ්‍ය අනුග්‍රහය බෞද්ධයා මාධ්‍ය ජාලය. ලක්ෂ ගණන් පිච්චමල් සුවඳ මැද මුනි පුදට එක්වන්න පින් සිතින් ඔබ සැමත් කැලණියට පැමිණෙන්න. මුනුන් තබා වඳිම්. කැලණි.